ස්කයි නැගිටින්නේ නැද්ද? උදේම මොකද? භාගයක් සීතල භාගයක් රස්නේද? ඈ? නැගිටින්නේ නැද්ද? එළි වෙලා තියෙන්නේ. මොකද මේ ඇඟෙන් භාගයක් කකුල් දෙක ඇතුලේ, අත් දෙක එළියේ, ඔළුව එළියේ. එහෙමනේ ඉතින් අර කුවයිට් එකට සාමාන්‍ය මාස 6ක් සීතල මාස 6ක් රස්නේ. මෙයාට අර එකම කාලෙට දෙකම එනවා. ඒ හින්දා තමයි මේ කෑල්ලට රස්නේ, මේ කෑල්ලට සීතල ඕනේ. එහෙමනේ? ඈ? ඔක්කොම එක්කෝ ඇතුලේ නිදා ගන්න ඕනේ. නැත්තම් ඔක්කොම එළියේ දාගෙන නිදා ගන්න ඕනේ. මෙහෙම නිදිලා හරියනවද? ඈ? කො නැගිටින්නකෝ. නැගිටින්න. ටයිල්ස් එක සීතලයිනේ ඉතින් හොඳට ඉතින් ඔක්කොම ඇඟවල් ඔක්කොම ගේන්න ඕනේ. ඒවත් බෑ. එන්නෙත් නෑ. අවශ්‍ය ටික විතරයි එළියට ගේන්නේ. එහෙමනේ? නේද? දැන් ඇහැරිලානේ ඉන්නේ. හොඳට ඇසුත් ඇරිලානේ තියෙන්නේ. එන්න. එන්න එළියට. එළියට යන්න. කවුද එන්නේ එළියට යන්න? එළියට යන කට්ටිය එන්න. එන්නේ මේ. යන්න ඕනේද? සරා? ආ. එළියට යන්න ඕන කට්ටිය යන්න. ස්කයි නැගිටින්න. එන්න. මොකද බෑ ඒක තමයි කියන්නේ. ඒක පැත්තකට නිදා ගන්න ඕනි කියලා. හොරෙක් හොරෙක්. හොරෙක් යනවා මේ. එතකොට ඔයා යන්නේ නැද්ද? ඔයා යන්නේ නැද්ද? ආ යන්න. යන්න අම්මත් එක්ක යන්න. ආයෙ එන්න ඇතුළට.